අමාදහර පොසොන් කලාපයේ මේ සුන්දර රමණීය මහා තොරණ ජනතා ප්‍රදර්ශනය වෙනුවෙන් තුන්වන දිනයට විවෘත වන මොහොතයි මේ. දුන්න දෙලගොඩ එක්සත් වෙළෙන්ද සංගමේ සභාපතිතුමන් ඇතුළු සියලුම නිලධාරී මණ්ඩලයට, එවැගේමයි දෙලගොඩ නගරයේ වෙළඳ ව්‍යාපාරික භවතුන් සියලුම දෙනාට ගෞරවනීය ස්තුතිය අපි එකතු කරනවා. ශ්‍රී ලාංකීය තොරණ කලාව තුළ රන් නාමයකින් පිදුම් ලද තොරණ ශිල්පීන් පිරිසක් නිර්මාණය කළ මේ සුන්දර අපූර්ව දර්ශනීය එකතු කිරීම පිළිබඳව අපි ගෞරවනීය පුණ්‍යානුමෝදනාව ස්තුතිය සිදු කරනවා. මේ දර්ශනීය තොරණ වෙනුවෙන් මේ දර්ශනීය තොරණෙහි විදුලි ආලෝකරණය සිදු කරන්නේ මේ අමාදහර පොසොන් කලාපයේ ආරම්භයේ පටන්ම මේ සුන්දර කටයුතු.